මගේ තෙල් වර්ග ගොඩක් පරණයි. මට පරම්පරාවෙන් හම්බෙච්ච තෙල් වර්ග තියෙන්නේ හේනරාජ රාජතරංගිණී වගේ තෙල් වර්ග. රුපියල් ලක්ෂයකට ආසන්න මුදලකට තමයි මේ තෙල් වර්ග ලබා දුන්නේ. ඒ නිසා යම්කිසි සහනයක් ලබා දෙන්න කියලා බොහෝ දෙනෙක් මට කතා කරා. ඒ නිසා මම තීරණය කරා ගුරුවරුන්ගෙන් මට ලැබෙච්ච මෑත කාලීනව නිෂ්පාදනය කරනු තෙල් වර්ග 8ක් ඉතාමත් අඩු මුදලකට ඔබට ලබා දෙන්න. තෙල් වර්ග 8ම නොමිලේ හම්බුනේ මට පරම්පරාවෙන්. සුරේකට යන මුදලක් සහ ජීවම් කරන්න යන මුදල විතරයි මට වැය වෙන්නේ. තවත් සාධාරණ මුදලක් මට ලබා දීලා මේ තෙල් කොටස අරගෙන යන්න. 18 වෙනිදා සහ 25 වෙනිදා මම ඉන්නවා නුවර මාලිගාව අසල වසන්තාස් ජුවලරි. එතන ඉදිරිපිට මගේ ආයතනය තියෙන්නේ. ඊට පස්සේ මේ වීඩියෝ එක දැක්ක කියලා මට කතා කරන්න එපා. ආයෙ මම මේ මුදලට දෙන්නේ නැහැ. ආයුබෝවන්. මේ වසර පුරාවටම මම අවස්ථා කිහිපයකදී මගේ තියෙන තෙල් ගබඩාවෙන් තෙල් කොටස් කිහිපයක් නොමිලේ ලබා දුන්නා සහ මිල අඩු කිරීම් කරලා මම ලබා දුන්නා. මගේ තෙල් වර්ග ගොඩක් පරණයි. මට පරම්පරාවෙන් හම්බෙච්ච තෙල් වර්ග තියෙන්නේ හේනරාජ රාජතරංගිණී වගේ තෙල් වර්ග. බොහෝ විට මම දෙන්නේ රුපියල් ලක්ෂයකට ආසන්න මුදලකට තමයි මේ තෙල් වර්ග ලබා දුන්නේ. ඒ නිසා මම මිල අඩු කිරීම් කරලා ලබා දුන්න අවස්ථාවන් කිහිපයකදී සාමාන්‍යයෙන් LSM මිල අඩු කිරීම් කරත් රුපියල් 50,000කට ආසන්න මුදලකට තමයි සමහරක් තෙල් වර්ග මට දෙන්න පුළුවන් වුණේ. නමුත් ගොඩක් දෙනෙක් මට කතා කරා ඒ රුපියල් 50,000টවත් තෙල් මිලදී ගැනීම කරන්න අපහසුයි කියලා. ඒ නිසා යම්කිසි සහනයක් ලබා දෙන්න කියලා බොහෝ දෙනෙක් මට කතා කරා. ඇත්තටම මට ඒ වෙලාවේ කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. හැබැයි මම හිතුවා මට පරම්පරාවෙන් හම්බෙලා තියෙනවා තෙල් වර්ග. අවධි කීපයකදී නිෂ්පාදනය වෙච්ච තෙල් වර්ග සහ පරම්පරාවෙන් හම්බෙච්ච විවිධ තෙල් වර්ග තියෙනවා. හෙන රාජ්‍යතම ගත්තත් විවිධ යුගයන් වලදී නිෂ්පාදනය කරන තෙල් වර්ග මගේ පරම්පරාවෙන් මට හම්බෙලා තියෙනවා. ඒ නිසා මම තීරණය කරා ගුරුවරුන්ගෙන් මට ලැබෙච්ච මෑත කාලීනව නිෂ්පාදනය කරනු තෙල් වර්ග 8ක් ඉතාමත් අඩු මුදලකට ඔබට ලබා දෙන්න. මේක ලබා දෙන්නේ කොහොමද කියලා කියනවා නම් මට මේ තෙල් කොටස් 8ම තෙල් වර්ග 8ම නොමිලේ හම්බුනේ මට පරම්පරාවෙන්. මට වැය වෙන්නේ සුරේකට යන මුදලක් සහ ජීවම් කරන්න යන මුදල විතරයි මට වැය වෙන්නේ. උදාහරණයක් ගත්තොත් රාජතරංගිණී තෙල් එක ජීවම් කරලා සුරේකට දාලා දෙන්න මට යන්නේ රුපියල් 7500ක් ඒ තෙල් එකට. ඒ කියන්නේ මේ මෑත කාලීනව මගේ ගුරුවරයාගේ ගුරුවරයා විසින් නිෂ්පාදනය කරපු තෙල් කොටස. රුපියල් 7500කට මේ තෙල් කොටස ලබා දෙද්දි මම කියනවා ඔබ තෙලට සාධාරණ මුදලක් ලබා දීලා රුපියල් 7500ට අමතරව තවත් සාධාරණ මුදලක් මට ලබා දීලා මේ තෙල් කොටස අරගෙන යන්න. හෙන රාජ තෙල් එක ගන්න අවශ්‍ය කරනවා නම් මට ජීවම් කරලා සුරේකට දාලා දෙන්න යන්නේ මේ තෙල් කොටස රුපියල් 9000ක් විතරයි. එතකොට ඊට අමතරව තවත් සාධාරණ මුදලක් මට ලබා දීලා ඔබට තෙල් කොටස රැගෙන යන්න පුළුවන්. මේ විදිහටම තවත් තෙල් වර්ග 6ක් තියෙනවා. මේ තෙල් වර්ග ටික මට ලබා දෙන්නට පුළුවන් මේ මාසේ 18 වෙනිදා සහ 25 වෙනිදා. මම ඉන්නවා නුවර මාලිගාව අසල වසන්තාස් ජුවලරි. එතන ඉදිරිපිට මගේ ආයතනය තියෙන්නේ. කෙනෙක් එනවා නම් මේ තෙල් වර්ග ටික මිලදී ගන්න, ඊට අමතරව ඉතුරු තෙල් වර්ග මොනවද කියලා දැනගන්න මේ පහත දැක්වෙන දුරකථන අංකයට කතා කරලා මගෙන් විස්තර දැනගන්න පුළුවන්. මතක තියාගන්න මම දෙන්නේ ජූලි මාසේ 18 වෙනිදා සහ 25 වෙනිදා විතරයි. ඊට පස්සේ මේ වීඩියෝ එක දැක්ක කියලා මට කතා කරන්න එපා. ආයෙ මම මේ මුදලට දෙන්නේ නැහැ. තවත් දෙයක් හොඳින් මතක තියාගන්න. මේ දෙන්නේ පාරම්පරිකව පැවතගෙන ආපු ගොඩක් පරණ තෙල් එකක් නෙමෙයි, මෑත කාලීනව නිෂ්පාදනය කරපු තෙල් එකක්. ඒ නිසා තමයි මම මේ විදිහට දෙන්න තීරණය කරේ. ඔබට පාරම්පරිකව පැවතෙන පරණ තෙල් එකක් ලබා ගන්න ඕන නම් පරණ විදිහටම මගෙන් ඔබට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. තවත් ඔබට ගැටලු තියෙනවා නම් මේ දුරකථන අංකයට කතා කරන්න. තෙල් මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 18 වෙනිදාට කලින් සහ 25 වෙනිදාට කලින් මට දුරකථන ඇමතුමක් ලබා දීලා එනවා කියලා තහවුරු කරලා උදෑසන 10 ඉඳන් හැන්දෑවේ 4 වෙනකම් මම මගේ ආයතනයේ රැඳී ඉන්නවා. ඒ වෙලේ එතෙන් ඇවිල්ලා ලබා ගන්න පුළුවන්. තෙල් කොටසට ජීවමට සහ සුරයට යන මුදලට අමතරව සාධාරණ මුදලක්, තෙලේ වටිනාකමට සාධාරණ මුදලක් ඔබට ලබා දීලා එදාට මේ තෛලය ඔබට රැගෙන යන්න පුළුවන්.